පූජනීය වෘක්ෂයේ බීජ පිරිසිදු ආත්මයන්. Hi guys, සාදරයෙන් පිළිගන්නවා RM Creation LK YouTube channel එකට. ඔන්න ඉතින් අද වීඩියෝ එකෙන් අපි අරන් ඇවිල්ලා තියෙන්නේ සුපිරි විද්‍යා ප්‍රබන්ධ මූවි එකක් වුණ Avatar 2009 movie එක. Boys! මේ මූවි එක පැත්තට ගියොත් මූවි එක රිලීස් වෙන්නේ 2019 දෙසැම්බර් 18 වෙනිදා. ඒ වගේම මේ මූවි එක අයිති වෙන්නේ ඇක්ෂන්, ඇඩ්වෙන්චර් සහ සයි-ෆයි කියන කැටගරිස් වලට. මූවි එකට IMDb අගය 7.9ක් වගේ ඉහළ අගයක් ලබාගෙන තියෙනවා. මේ මූවි එක ධාවන කාලය පැය 2 විනාඩි 42ක් විදියට සඳහන් වෙන්නේ. ඒ කියන්නේ මේ මූවි එක විනාඩි 162ක කාලයක් පුරා ඔයගොල්ලන්ට නරඹන්න පුළුවන්. ඉතින් මේ මූවි එකේ ඩිරෙක්ටර් වෙන්නේ ටයිටැනික් වගේ ලෝක ප්‍රකට නිර්මාණ කරපු ජේම්ස් කැමරන්. ඒ වගේම මේ මූවි එක හදන්න ඩොලර් මිලියන 237ක් විතර ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒ වුණාට බොක්ස් ඔෆිස් වාර්තා වලට අනුව දැනට මේ මූවි එකට මිලියන 2.9ක ආදායමක් උපයලා තියෙනවා. ඉතින් ස්ටෝරි එක ගැන පොඩ්ඩක් කිව්වොත් මේකේ වෙන්නේ පැන්ඩෝරා කියන ලෝකයකට යන ජේක් සුලි කියන සෙවලෙක් ගැන තමයි මේ ස්ටෝරිය යන්නේ. ඉතින් සුපිරි සිනමැටික් ලුක් එකක් තියෙන මේ මූවි එක අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ නැරඹිය යුතුම මූවි එකක්. හරි එහෙනම් අපි දැන් මේ මූවි එක බලන්නේ කොහොමද කියලා කතා කරමු. ඔයගොල්ලන්ට පුළුවන් පල්ලෙහා කමෙන්ට් බොක්ස් එකේ පින් කරපු කමෙන්ට් එකේ තියෙන ලින්ක් එකෙන් යන්න. ඉතින් ලින්ක් එකෙන් ගියාට පස්සේ ඔයගොල්ලෝ අපේ වෙබ් පේජ් එකට තමයි වැටෙන්නේ. ඉතින් මේ වෙබ් පේජ් එකේදී ඔයගොල්ලන්ට ඔන්ලයින් බලන්න වගේම ඩවුන්ලෝඩ් කරන්න බලන්න පුළුවන් ඔප්ෂනුත් අපි සපයලා තියෙනවා. ඉතින් මේ වෙබ්සයිට් එක ඉතින් වෙබ්සයිට් එකේදී ඔයගොල්ලෝ සමහර විට වෙනත් වෙබ්සයිට් වලට රීඩිරෙක්ට් වේවි. එහෙම වුණොත් අනිවාර්යෙන්ම ඉක්මනට බැක් වෙන්න කියලා මතක් කරනවා. ඉතින් ඒක දෙතුන් වතාවක් වුණත් වෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට සිද්ධ වෙන අපහසුතාවය පිළිබඳ ඇත්තටම කනගාටුයි. අපේ වෙබ්සයිට් එකේ ඔයගොල්ලන්ට ගොඩාක් මූවිස් දාලා තියෙනවා. ඉතින් ඒ ඔක්කොම ඔයගොල්ලන්ට බලන්න වගේම ඩවුන්ලෝඩ් කරලා බලන්නත් පුළුවන්. හරි ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් මේ වගේ සිංහල හඬ ගැහූ අලුත්ම මූවිස් ඉස්සරහටත් අරන් එන්නම්. ඒ නිසා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. සුබ දවසක්.